අද මං ඔයාලට කියලා දෙන්නේ ගෙදර තියෙන සරල අමුද්‍රව්‍ය පාවිච්චි කරලා අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන් ෆේස් පැක් එකක් ගැන. ඉතින් මේ ෆේස් පැක් එකට පුළුවන් අපේ සම පැහැපත් කරගන්න, සමට හොඳ ග්ලෝවින් ලුක් එකක් ලබා දෙන්න, සමේ තියෙන රැලි වැටීම් නැති කරන්න. ඉතින් මේ ෆේස් පැක් එක ලෝකෙ පුරාම ගොඩාක් ජනප්‍රියයි. ඒ වගේම කොරියන් අය නිතරම පාවිච්චි කරනවා. අපිට මූලික වශයෙන්ම මේකට අවශ්‍ය වෙනවා සහල්. ඉතින් ඔයාට ඕගනික් සහල් ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒ නැති වුණත් ඔයාට පුළුවන් ගෙදර තියෙන සහල් පාවිච්චි කරන්න. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ සුදු හාල්. මොකද මම මේ කියලා දෙන රෙසිපි එක කොරියන් රයිස් මාක්ස් රෙසිපිය. ඉතින් ඒ රෙසිපියට අවශ්‍ය වෙන්නේ සුදු පාට හාල් එක. ඉතින් අපිට මේක වියා ගන්න ඕන. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණය අරගෙන වතුර දාලා මේක තැම්බ ගන්න තියෙන්නේ. ඉතින් ඔයාට වියපු හාල් උනත් ගන්න පුළුවන්. වියපු හාල් ගන්නකොට ඔයාලා බත් හදනකොට ඒකට තෙල් ලුණු එකතු කරනවා නම් අපිට මේ මිශ්‍රණය හදාගන්න ඒ හාල් ගන්න බෑ. ඉතින් මේ ටික තඹ ගන්න ඕන ලුණු තෙල් ඒ වගේ දේවල් නැතුව. එහෙම නැතුව ඔයාලා ගෙදර නම් බත් හදන්න ඔයාට පුළුවන් ඒකෙන් ඔයාට අවශ්‍ය ප්‍රමාණය අරගන්න. විශේෂත්වය තමයි මේක ඔයාට මූණට විතරක් නෙමෙයි ඔයාගේ මුළු ඇඟටම පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මම අරගත්ත බත් ටික. මේක හොඳට මම තඹගෙන අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා මී පැණි මේස හැඳි 2ක ප්‍රමාණය. ඉතින් මී පැණි අනිවාර්යයෙන්ම ඕන. බත් සහ මී පැණි විතරයි අපිට මේකට මූලික වශයෙන්ම අවශ්‍ය වෙන්නේ. ඔරිජිනල් කොරියන් රයිස් මාක්ස් එකට මෙන්න මේ දෙක තමයි අරගන්නේ. ඉතින් මේ දෙක දැන් හොඳට මික්ස් කරලා ඊට පස්සේ මම බ්ලෙන්ඩර් කප් එකකට දාලා මේක බ්ලෙන්ඩර් කරගන්නවා. අපිට මේක ගන්න ඕන ක්‍රීම් එකක් වගේ. ඉතින් ඔයාට මේකට අවශ්‍ය බත් ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඔයා මේක මූණට විතරක් නැතුව මුළු ඇඟටම පාවිච්චි කරනවා නම් බත් ටිකක් වැඩිපුර අරගන්න ඕන. ඉතින් මේ විදිහට හැදුවාම ඔයාට ඕනෑම සමකට මේක පාවිච්චි කරන්න සුදුසුයි. ඔයාට ගොඩක් වියලි සමක් තියෙනවා නම් මේකට කිරි ටිකක් එකතු කරගත්තත් කමක් නැහැ. නමුත් මේ විදිහට පාවිච්චි කරන්න මේක මොකද අද කාලේ හැටියට ගොඩක් ලාභදායී වෙන නිසා. මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් එකක් විදිහට මේක එන්න ඕන. මේක බ්ලෙන්ඩර් කරද්දී ඔයාට පුළුවන් වතුර ටිකක් එකතු කරගන්න. මොකද එතකොට හොඳට මේක දිය වෙලා මේ වගේ හොඳ පේස්ට් එකක් විදිහට එනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක ඔයාගේ පිරිසිදු කරගත්ත මූණේ ඇඟේ ගාලා විනාඩි 20කට පස්සේ සෝදලා ඉවත් කරන්න. සෝදුවට පස්සේ අනිවාර්යයෙන්ම ටෝනර් එකක් පාවිච්චි කරන්න.